සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඕගොල්ලෝ හැමෝටම NMC registration එකේදී ඕගොල්ලන්ට මුලින්ම ඕගොල්ලන්ගේ account එක create කරන්නේ කොහොමද NMC website එකට ගිහිල්ලා NMC online එකට ගිහිල්ලා account එක create කරන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක කතා කරා. අද බලාපොරොත්තු වෙනවා account එක create කළාට පස්සේ ඔයාගේ first payment එක ළඟට වෙනකන් කොහොමද කරගන්නේ කියලා ඕගොල්ලොත් එක්කලා කතා කරන්න. ඒ ගැන කතා කරන්න කලින් පොඩි ඉල්ලීමක් තියෙනවා ඔයගොල්ලන්ගෙන් වීඩියෝ එක බලලා හොඳයි කියලා හිතුනොත් ඔයගොල්ලන්ගේ කමෙන්ට් සජෙෂන්ස් මොනවා හරි තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ලයික් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට අලුත් updates අපේ channel එකේ අලුත් updates ලබා ගන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද first payment එකට එනකන් ඔයා registration process එකේ කරගන්න ඕනේ කියලා. ඔයා account එක create කළාට පස්සේ ඔයාට පුළුවන් NMC website එකට log වෙන්න. ඔයාගේ email address එකයි password එකයි දුන්නාම හරි. ඔයා NMC account එක හැදුවට පස්සේ මෙහෙම තමයි ඔයාගේ account එක තියෙන්නේ. ඔයාට PRN number එකක් හම්බෙලා තියෙනවා. මොකක් හරි ගැටලුවක් ආවොත් ඔයාගේ details upload කරනකොට ඔයාට NMC එක contact කරගන්න උනොත් ඔයාට මේ PRN number එක තමයි එතෙන්දී උවමනා වෙන්නේ. ඔයාට PIN එක තාම හම්බ වෙලා නැහැ. registration එක සම්පූර්ණ වුණාට පස්සේ තමයි ඔයාට PIN එක හම්බ වෙන්නේ. මෙතෙන්දී ඔයා apply now කියන button එක click කරලා ඔයාට පුළුවන් application එක process කරන්න. ඊට පස්සේ apply now කියන button එක click කරලා ගියාට පස්සේ මෙතනදී ඔයාගෙන් carrying responsibility equality and diversity act එක යටතේ ඒගොල්ලෝ ප්‍රශ්න ටිකක් අහනවා. ඔයාලට මේකට උත්තර දීගෙන යන්න තියෙන්නේ. එතනදී මුලින්ම ඔයාගෙන් අහන්න ඔයාගේ carrying responsibilities ගැන. මෙතෙන්දී ඔයා none කියලා තමයි දෙන්න ඕනේ එකට. ඊට පස්සේ ඔයාගේ disabilities මොනවා හරි තියනවාද කියලා ඒගොල්ලෝ අහනවා. ඊට පස්සේ ඔයාගේ ethnicity එක ගැන ඒගොල්ලෝ අහනවා. ඔයාගේ ethnicity එක ඔයාට දීලා ඊට පස්සේ එතන ඔයා Asian British කියලා දුන්නාම ඊට පස්සේ any other කියලා තමයි ඊට පස්සේ select කරන්න වෙනවා ඔයාට. ඊට පස්සේ ඔයාගේ ethnicity ශ්‍රී ලංකන් කියලා දුන්නාට පස්සේ ඔයාගේ ඊට පස්සේ අහනවා ඊළඟට gender එක අහනවා ඔයාගේ gender එක select කරන්න පුළුවන්. ඊට පස්සේ gender එක දීලා ඊට පස්සේ gender identity එක ඔයාගේ registered birth registration එකේ තියෙන sex එකත් එක්ක match වෙනවද කියලා තමයි මෙතනදී අහන්නේ ඒගොල්ලෝ. මෙතනදී ඔයාට ඒවා කියන්න කැමති නැත්නම් prefer not to say කියලා උනත් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගෙන් අහන්නේ national identity එක ඔයාගේ national identity එක දෙන්න පුළුවන්. මෙතනදී ඔයාගේ other කියලා තමයි අපි select කරන්න ඕනේ. මෙතනදී ඔයා other කියලා දුන්නාට පස්සේ ඒක මොකක්ද කියලා අහනවා. එතකොට ඔයාලට එතන ශ්‍රී ලංකන් කියලා දෙන්න පුළුවන් ඔයාගේ national identity එක. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ religion එකයි religion and belief. එතන ඔයාගේ religion එක select කරලා ඊට පස්සේ ඔයාගේ sexual orientation එක අහනවා. ඒකත් ඔයාලට කැමති නම් මෙතනදී මේ ප්‍රශ්න වලට කැමති නම් උත්තර දෙන්න පුළුවන්. එහෙම නැත්නම් prefer not to say කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඔයාගේ sexual orientation එක කැමති නම් දීලා next කියන button එක click කරන්න පුළුවන්. next දුන්නාට පස්සේ ඊළඟට එන්න ඔයාගේ passport details ඒ විස්තර ටික ඉල්ලන්න තැන තමයි. ඔයාගේ details ටික ඔයාට පිළිවෙලට ඊට පස්සේ enter කරගෙන යන්න තමයි තියෙන payment option එක වෙනකම්. එතෙන්දී ඔයාගේ first name එක last name එක මෙතෙන්දී ගොඩක් කට්ටිය ප්‍රශ්නයක් කරගන්නවා first name එක last name එක හරියට enter කරන්නේ නැතුව. සමහරු මට message දාලා තිබ්බා මම මෙහෙමයි නම enter කරේ passport එකේ තියෙන වෙන විදිහකට එහෙම කියලා. මෙතෙන්දී හරියටම ඔයාගේ නම enter කරන්න මතක තියාගන්න. passport එකේ තියෙන විදිහටම අනිවාර්යයෙන්ම මෙතෙන්දී ඔයාගේ නම දෙන්න. passport number එක ඊට පස්සේ issue කරපු country එක අහනවා. passport එක expire වෙන date එක අහනවා. ඊට පස්සේ ඔයා ඒ details enter කරාට පස්සේ ඔයාට passport එකේ copy එකක් මෙතන upload කරන්න තියෙනවා. එතන passport එකේ copy එකක් upload කරලා එතන clear copy එකක් upload කරන්න මතක ඇතුව ඊට පස්සේ next දෙන්න. next දුන්නට පස්සේ ඔයාගෙන් අහන්නේ ඔයාගේ qualifications ගැන. qualifications ගැන අහනකොට ඔයාගේ මෙතන ඔයාගේ qualifications මොනවද කියලා තමයි ඒගොල්ලෝ අහන්නේ.
මෙතනදී ඔයාගේ ක්වොලිෆිකේෂන් එක ඩිප්ලෝමා එකක් නම් එහෙම නර්සින් ඩිග්‍රී එකක් තියෙනවා නම් ඔයාට එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඩිග්‍රී එක හරි ඩිප්ලෝමා එක හරි ස්ටාර්ට් කරපු දවසයි ඒක ඉවර කරපු දවසයි අහනවා. ඊට පස්සේ ඔයාගේ ස්ටුඩන්ට් රිෆරන්ස් නම්බර් එකක් තියෙනවා ඔයාට මෙතන දෙන්න පුළුවන්. හැබැයි ඒක අනිවාර්ය නැහැ. ඒක ඔප්ෂනල්. ඒ නිසා ඔයාට එහෙම එකක් නැත්නම් ඒක දැම්මේ නැහැ කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාගේ ඉන්ස්ටිටියුට් එකේ නම අහනවා. ඉන්ස්ටිටියුට් එකේ නම දෙන්න. ඊට පස්සේ did you use this qualification to register in the country or state you trained in? එතන yes දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට qualification certificate එක upload කරන්න පුළුවන් මෙතන. qualification certificate එක upload කරාට පස්සේ ඊට පස්සේ මෙතන ඔයාගේ නම qualification certificate එකේ තියෙන නම confirm කරන්න කියලා එනවා. ඒ කියන්නේ මෙතන දිහානවා passport එකේ තිබ්බ නමටම සමාන නමක්ද වෙන නමක්ද කියලා තියෙන්නේ. ඔයාගේ නමම නම් ඔයාට ඒ නමම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට වෙන නමක් නම් qualification certificate එකේ තියෙනවට other දෙන්න පුළුවන්. ඔයා other දුන්නොත් ඊළඟ step එකට ගියාට පස්සේ ඔයාගෙන් ඒකට ඒගොල්ලෝ affidavit එකක් ඉල්ලනවා. You have told us your name is different on your evidence. ඊට පස්සේ එතෙන්දී different reason names are different. ඊට පස්සේ මෙතනදී ඒගොල්ලෝ හනවා marriage එක නිසාද divorce deed poll or other reason එක දෙන්න. reason එක දුන්නට පස්සේ ඒගොල්ලෝ දෙන්න ඔයාගේ එවිඩන්ස් එක ඉල්ලනවා. ඇඩ් එවිඩන්ස් කියලා ඔයාගේ ඇෆිඩවිට් එක හරි මැරේජ් සර්ටිෆිකේට් එක හරි මොකක් හරි ඔයා ළඟ තියෙන ලියවිල්ල ඔයාට මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාගේ නමේ ගැටලුවක් තියෙනවා නම් විතරයි. නමේ ගැටලුවක් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. same name එකම දීලා ඔයාට next step එකට යන්න පුළුවන්. next step එකට ගියාට පස්සේ එතන තියෙනවා ඔයාගේ training regulator details. මෙතනදී ඔයාගෙන් අහනවා with which professional regulator did you register your qualification කියලා. මෙතන ඔයා කලින් ශ්‍රී ලංකා කියලා දීලා තියෙන නිසා ඔයාගේ රටේ ඒගොල්ලෝ අහන්නේ ශ්‍රී ලංකා නර්සින් කවුන්සිල් කියලා. අද නම් අද දෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහරව SLMC එකේ රෙජිස්ටර් වෙලා තියෙනවා. සමහරව SLMC එකේ registration එක පුළුවන්ද කියලා. මෙතනදී ඔයා අද දුන්නොත් එතනදී අහනවා name of regulator කියලා. ඊට පස්සේ country එකක් select කරගන්න එනවා. ඒ වුණාට මම දන්න විදිහට නම් ඔයා SLMC එකේ register වෙලා තියෙනවා නම් SLMC එක NMC එකෙන් එන mail වලට reply කරන්නේ නැහැ කියලා තමයි කිව්වේ. මම දන්න කීප දෙනෙක් කිව්වේ. හැබැයි හරියටම මම ඒ ගැන දන්නේ නැහැ. ඒක confirm නැහැ. කොහොමටත් SLMC එකේ registration එක SLNC එකට වට convert කරගන්න පුළුවන් නම් කිසිම ගැටලුවක් නැහැ. මොකද SLNC එක අනිවාර්යයෙන්ම NMC එකේ mail වලට respond කරනවා. ඊට පස්සේ in which profession did you register කියලා අහනවා. එතන nurse හරි midwife හරි nurse දෙන්න. registration number එකක් අහනවා. ඊට පස්සේ ඔයාගේ initial registration date එකයි ඔයාගේ certificate එක upload කරන්න තියෙනවා මෙතනින්. certificate එක upload කරාට පස්සේ එතනදිත් ඔයාගෙන් අහනවා ඔයාගේ certificate එකේ තියෙන නම. certificate එකේ තියෙන නම ඔයාට upload කරන්න පුළුවන්. ඊට පස්සේ are you currently registered with this regulator? එතන yes දීලා next කරන්න පුළුවන් ඔයාට. ඊට පස්සේ ඔයාට ඔයාගේ details ටික මෙතන අපහු පෙන්නනවා. ඔයාට ඒ ටික edit කරන්න පුළුවන්. ඒ වගේම බලන්න එතනදී double check කරලා ඔයා enter කරලා තියෙන details හරියටම හරිද කියලා. මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාට සිද්ධ වෙනවා NMC එකට email එකක් දාන්න. මොකද ඔයාට ඊට පස්සේ මේව edit කරන්න බෑ. ඔයාට සිද්ධ වෙනවා NMC එකට email එකක් දාලා හරි එහෙම නැත්නම් කොහොමදත් ඔයා email එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඒකට respond එකක් ආවේ නැත්නම් ඔයාට සිද්ධ වෙනවා NMC එක contact කරගන්න. ඒගොල්ලන්ට call එකක් දීලා NMC එක contact කරගන්න එක ටිකක් අමාරු වැඩක්. මොකද ඒගොල්ලෝ ගොඩක් busy. ඒ නිසා ටිකක් ඒක ඇදෙන වැඩක්. ඒ නිසා හරියටම ඔයාගේ details enter කරනකොට ඒක බලලා enter කරන්න මතක තියාගන්න. ඊට පස්සේ මෙතන declaration එකක් self declaration එකක් තියෙනවා. ඒක කියවලා බලලා ඔයාට මේ ටික ටික් කරන්න තමයි තියෙන්නේ. ඒ ටික කියවලා බලන්න. කියවලා බලලා ටික් කරන්න.
ඔයා next දුන්නට පස්සේ මේ විදිහට ඔයාට notification box එකක් එනවා application ready to submit කියලා. ඊට පස්සේ ඒ ටික කියවලා බලන්න you have confirmed your details and now need to make a payment. Your information has been saved but your application will not be submitted until you pay. To do this, click make a payment below. Please remember that the evaluation fee is non-refundable. මේක non-refundable. මේක අප හොයාට හම්බ වෙන්නේ නැහැ. ඔයා payment එක කරනකම් ඔයාගේ application එක NMC එකට submit වෙන්නේ නැහැ. ඒ නිසා ඔයා payment එක කරන්න ඕනේ application එක submit වෙන්න. මෙතනදී payment option එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් payment එක කරන්න. NMC එකේ නමට තියෙනවා pound 140ක් තමයි ඔයාගේ initial payment එක යන්නේ application එකට. ඒක ඔයාට මේ ඒගොල්ලෝ පෙන්නලා තියෙන ඕන විදිහකින් ඔයාගේ transaction එක කරන්න පුළුවන්. ඔයා මෙතනදී payment එක කළාට පස්සේ ඔයාට mail එකක් එයි. ඒගොල්ලන්ට payment එක හම්බුණා කියලා. ඊට පස්සේ ඒකෙම තියෙනවා ඔයාට දැන් මෙතනින් එහාට කරන්න දෙයක් නැහැ. ඔයාගේ verifyව NMC එකෙන් contact කරගන්නවා කියලා ඔයාගේ details verify කරගන්න. මේක තමයි පළවෙනි step එක විදිහට යන්නේ. මෙතෙන්දී NMC එකෙන් මේ mail එක වට හම්බුණාට පස්සේ ඔයා SLNC එක contact කරගන්න ඕනේ. contact කරගෙන ඉවර වෙලා appointment date එකක් දාගෙන ඔයා SLNC එකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ documents වගේක් තියෙනවා. ඒ documents ටික hand over කරලා application එකක් දෙන්න ඕනේ ඒගොල්ලන්ට request එකක්. NMC එකෙන් ඔයාගේ verification ඉල්ලයි. එතන verification එක දෙන්න කියලා. එතකොට ඔයාට තියෙන්නේ ඒගොල්ලෝ ඒ details ටික අරගෙන ඔයාගේ verification එක දෙනවා යාට. verification එක දුන්නාට පස්සේ ඒගොල්ලෝ කියන්නේ SLNC එකෙන් mail response කරන්නේ නැහැ NMC එකට මෙතන මේ step එකේදී. ඔයාට කරන්න තියෙන්නේ verification certificate එක අරගෙන NMC එකට ඒක mail කරලා යවන්න. ඒගොල්ලන්ගේ address එකට ලංකාවේ ඉඳන් ඔයගොල්ලන්ට ඒක post කරන්න තමයි තියෙන්නේ. post කරන්න ඒක express post හරි normal එකේ හරි එහෙම නැත්නම් DHL කරන්න හරි පුළුවන්. මොනවා කරත් track කරලා ඔයාගේ parcel එක post කරන්න මතක තියාගන්න. මොකද කීප දෙනෙක් මම දන්නේ කීප දෙනෙක්ගෙම parcel නැති වෙලා ඒගොල්ලන්ට ලොකු ප්‍රශ්නයක් ආවා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ verification certificate එක misplace වෙලා. එතකොට ඒක NMC එකෙන් බලලා ඒක හොයලා ගන්නකොට තව ගොඩක් ඇදෙනවා. ඒ නිසා parcel එක track කරලා හරියටම ඒක බලලා mail කරන්න. එතකොට ඔයාගේ පළවෙනි step එක complete වෙනවා NMC registration එකේ. ඊළඟට ඊතුරු ටික වෙන්නේ කොහොමද කියලා වෙන වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට මම කියන්න බලාපොරොත්තු වෙනවා. අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් මම කලින් කිව්වා වගේ channel එක subscribe කරලා ඔයගොල්ලන්ගේ comments පහලින් comment කරගෙන යන්න. වීඩියෝ එකටත් like එකක් දාන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.